Sinhala Geek Show ekata hema naththam Chanux Bro YouTube channel ekata adath ape geek yalo okkoma aibowan kiyala piligannawa. Elolu lin passe hema naththam oya IT degree ekak karanna laasthu wenawana walata godak prashna thiyenawa. Oyala dannawa SLTC eke hema naththam Sri Lanka Taakshanika Vishwavidyale IT program ekak patang ganna kalin lamayinta honda avabodayak dunna කොහොමද ඇත්තටම IT කියන සබ්ජෙක්ට් එක අපි උසස් අධ්‍යාපනයේ ලබනකොට තෝරගන්නේ කියලා. ඒ වගේම අපි IT තෝරගන්න ඕනේද? තෝරගන්නවා නම් මොකක්ද යන්න ඕන ෆීල්ඩ් එක කියලා පුංචි වැඩසටහනක් නිර්මාණය කරලා තිබුණා. හැබැයි මේකට සහභාගී වුණේ ක්ෂේත්‍රයේ අති ප්‍රවීණයෝ විශ්වවිද්‍යාල ආචාර්යවරු, ඒ වගේම මේ වෙනකොට IT ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න ගොඩක් ලොකු ප්‍රවීණයෝ. මෙයත් එක්ක කතා කරනකොට අපිට අවබෝධයක් ගන්න පුළුවන් වුණා IT කියන විෂය මේ වෙනකොට තියෙන්නේ මොන ලෙවල් එකේද? ඒ වගේම ශ්‍රී ලංකාව වගේම අන්තර්ජාතික මට්ටමේදී මේක වෙනස් වෙන්නේ කොහොමද? ඒ වගේම අපි software engineer කෙනෙක් වුණොත් එහෙමත් නැත්නම් IT විෂයක් විදිහට ඉගෙන ගත්තොත් අපිට එළියට යනකොට job opportunities කොහොමද? අපි තවත් ඉහළට ඉගෙන ගන්න ඕන නම් ඒ දේවල් කරන්න කොහොමද? මේ හැම දෙයක්ම මේ ප්‍රවීණයන් එක්ක කතා කරන්න අවස්ථාව හම්බ වුණා. ඉතින් මේකට සහභාගී වුණ නංගිල මල්ලිලා ගොඩක්, ඒ වගේම මේකෙදි පැය ගණන දේවල් කතා කරා. මේ සම්පූර්ණ වීඩියෝ එක මම ඉස්සරහට ඔයාලට අරගෙන එනවා. නමුත් අද මේක ගැන පුංචි අවබෝධයක් ගන්න ඕනවට මම ගොඩක් කෙටියෙන් තමයි පුංචි ප්‍රශ්න කීපයක් ඔයාල වෙනුවෙන් අහලා මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ආයෙත් මතක තියාගන්න මම තව දින කීපයකින් මේකේ ෆුල් වීඩියෝ එක පැයක් විතර දිග වීඩියෝ එක දානවා. ඉතින් ඔයාලා ක්ෂේත්‍රයට එන්න බලාපොරොත්තු වෙනවා නම්, ආෆ්ටර් ලෙවල් ඔයාලා IT ඩිග්‍රී එකක් කරන්න බලාපොරොත්තු වෙනවා නම්, ඔයා දැනගත යුතු හැම දෙයක්ම ඔයාලට මේක හරහා බලාගන්න පුළුවන් වෙයි. ඉතින් ඔයා බලලා නිකන් ඉන්න එපා. ඔයාගේ යාළුවන්ට දැනගන්න, ඔයාගේ දෙමව්පියන්ටත් පොඩ්ඩක් පෙන්නන්න IT කියන සබ්ජෙක්ට් එක ඩිග්‍රී එකක් විදියට, විෂයක් විදියට ඉගෙන ගන්නකොට අපිට කොයි තරම් ලෙවල් එකකට යන්න පුළුවන්ද කියලා. මගෙන් දැන් ගොඩක් ළමයි අහලා තියෙන ප්‍රශ්නයක් තමයි ඇයි අපි IT සබ්ජෙක්ට් එකක් විදියට තෝරගන්නේ? සහ මේ හැමෝටම පොඩි මං හිතන්නේ වැරදි හෝ හරි මතයක් තියෙනවා, අපි IT සබ්ජෙක්ට් එක තෝරගත්තොත් කම්පියුටර් එක විතරද වැඩ කරන්න පුළුවන්. අපි දන්නවා මේ වෙනකොට IT ඉන්ඩස්ට්‍රි එක මෙඩිකල් ඉන්ඩස්ට්‍රි එකත් එක්ක එකතු වෙලා තියෙනවා. ඒක ඇග්‍රිකල්චර් එක්ක එකතු වෙලා ඉන්නවා. පොඩ්ඩක් මෙන්න මේ දේ අපිට කෙටි කාලයක් ඇතුළත පැහැදිලි කරලා දෙන්න. ඇත්තටම දැන් මම නම් දකින්නේ IT කියන්නේ අපි හුස්ම ගන්නවා වගේ දෙයක් වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් අපි ජීවත් වෙන තරමටම හැමතිස්සම අපි හුස්ම ගන්න එපා. ඉතින් IT කියන ඉන්ඩස්ට්‍රිය කවදාවත් මේ IT කියලා වෙනම අපි ඉගෙන ගන්නේ සමහරට හුඟක් කලකට මිනිස්සු හිතන්නේ software development. ඒක වැරදි. IT කියලා කියන්නේ අපි ඔයා හරියටම කිව්වා වගේ කෘෂිකර්මය ගත්තත්, hospitality ගත්තත්, even if you are making hot dogs today, you need IT. ඉතින් IT කියන එක කවදාවත් separate කරන්න බෑ. හැබැයි එකම advantage එක තමයි මම දකින දේ තමයි අද දවසේ IT කියන ෆීල්ඩ් එකෙන් කරන්නේ foundation නැද්දෙන එක. තමන්ගේ ස්කිල් සෙට් එකයි තමන් දන්න බිස්නස් එක තියෙන අන්ඩර්ස්ටෑන්ඩින් එක උඩ තමයි ඉතිරි ටික ඩිවලොප් වෙන්නේ. ඉතින් ඒක ඩිවලොප් කරගන්නතු IT විතරක් ඉගෙන ගත්ත කියලා තමන් සක්සස්ෆුල් වෙන්න පුළුවන් මම හිතන්නේ software developer කෙනෙක් හැටියට විතරයි. software developer කෙනෙක් මගේ personal අදහස තමයි අවුරුදු 30කට 45කට පස්සේ එයා ඊට පස්සේ management යන්න පුළුවන්. මොකෝ ඒ අර brain cells process කරන්න පුළුවන් මම හිතන්නේ කාලයක් තියෙනවා software developer එක. ඉතින් ඕක තමයි මගේ අදහස. මම හිතන්නේ IT කියන එක වෙනමම ඉගෙන ගන්න එක හොඳයි. එහෙම ඉගෙන ගත්තේ නැති වුණත් වෙන ඉන්ඩස්ට්‍රියක් ඉගෙන ගත්තත් IT කියන එක මැන්ඩටරි. ඉතින් ඔය දෙකම කොහොම හරි කරගෙන යන එක්කෙනා තමයි මං හිතන්නේ දක්ෂතාවය වැඩි තියෙන්නේ. ඔන්න IT ඉගෙන ගත්තට පස්සේ අපි නංගිල මල්ලිලාගේත් ගොඩක් ඔළුවල තියෙනවා මේ මම ජොබ් එකක් කරනවා සහ මම කොහොමද ජොබ් එකක් හොයාගන්නේ සහ මේ IT පාවිච්චි කරලා අපිට පුළුවන් ද මේ කාගේවත් ජොබ් එකක් කරන්න නැතුව තමන්ගේම කම්පැනි එකක් පටන් ගන්න? එහෙම නැත්නම් මොකක් හරි බිස්නස් එකක් ෆෝම් කරන්න? එහෙම නැත්නම් අපි දන්නවා මේ වෙනකොට ශ්‍රී ලංකාවේ මේ ව්‍යවසායකත්වය කියන එක ගොඩක් ලොකුවට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔය ටොපික් එක කතා කරන්න හොඳම කෙනා තමයි දොලි. ප්‍රධානම දේ මම කියන්නම් මම දැකපු මල්ලිලා අපේ මේ පාත් එක ගියපු විදිය. මම දැකලා තිනවා මල්ලිලා ඕ ලෙවල් ඉවර කරලා හොඳ රිසල්ට්ස් අරගෙන ඒ රිසල්ට්ස් යූස් කරලා මම ඒ ලෙවල් කරන්න නැහැ කියලා හිතලා කෙලිම IT වලට ගිහලා දිනු වෙලා ආවා. තව කට්ටියක් ඉන්න ඕ ලෙවල් රිසල්ට්ස් හරියටම නැහැ. බට ඒ ලෙවල් එක හොඳට කරනවා. ඒක කරලා IT ඉන්ඩස්ට්‍රි එකට ගිහලා ඉන්ටර්විව් වලට යනවා. අන්න ওই පාර්ට්ස් දෙකම හරියම වැලිඩ් ඉන්ටර්විව් එකකින්. මම දැක්කොත් ඕ ලෙවල් රිසල්ට්ස් හොඳයි. මෙයාට පැෂන් එක තියෙනවා. මම ඒ ලෙවල් හොයන්නේ නැහැ. මගේ ඔපිනියන් එක. කියන්නේ ඇස් රික්‍රූටර්. ඊට පස්සේ තවත් සෙට් එකක් එනවා.
ඕලවල් එච්ච හරි නෑ බට් ඒලවල් නියමිත කරලා දෙනවා ඔන්න ඊට පස්සේ IT ඩිග්‍රී එක කරලා අපි ගන්නවා ඔය දෙක ඒ ඔය දෙක මම ගොඩක් කරාට බලාපොරොත්තු වෙනවා මේ මේ පාස් දෙකෙන් ආපු කෙනෙක් විදිහට ඊට පස්සේ ඕනතරම් ඩිමාන්ඩ් එක නම් තියෙනවා right even right now I'm looking for 6 java developers oya ganna ne me mata ona caliber ekai salary range ekata up kar karath danna demand ekak thiyena so demand is there last one is job interview ekata eddi godak aage me then salary ekak kiyeda kiyala dan me ticket kalunuth magith ekak metara malligena kamuna kiyak athara mata hamba karanna puluwanda kiyana man kiyanne salary ekak gana hithannawath epa first job ekata army 15000 walata una join wala oya 6 months oyage weda pennuwen passe ඔයාට ඉබේ මේ ඩිමාන්ඩ් එක හැදෙනවා ඒ කම්පැනි එකට ඔයාව රිටේන් කරගන්න බැහැ මේ ඔයාට හරි සැලරි එක නුගෙව ඉන්ටර්නැෂනල් ලෙවල් එකේදී වගේ ශ්‍රී ලංකාවෙත් IT කියන දේ ඉගෙන ගන්නකොට අපිට ටැලි වෙන්න පුළුවන්ද ඒ ලෙවල් එකෙම අපිටත් උගන්වනවා මොකද ගොඩක් කාලවට ගවර්න්මන්ට් වල සිලබස් වෙනස් කියන උගන්වන දේවල් වෙනස් කියන ඊට පස්සේ ප්‍රයිවට් සෙක්ටර් එකට ආවම ඒගොල්ලන්ගේ දේවල් වෙනස් කියලා හිතනවා ඒ නිසා මේක ගැන කිසිම අවබෝධයක් නැති අයට පොඩ්ඩක් කියලා දෙන්න අපි ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ වගේ ශ්‍රී ලංකාවේ IT ඉගෙන ගන්න පුළුවන්ද අනිවාර්යයෙන්ම මම හිතන්නේ දැන් හොඳම සාක්ෂිය තමයි මේ මේ ඉන්න පරිසරයේ තියෙනවා මේ ආයතන කීපයක්ම මේ ජාත්‍යන්තර මට්ටමේ ඒගොල්ලොන්ගේ සොෆ්ට්වෙයාර් ආදී පරිගණක ආශ්‍රිත නිෂ්පාදනය කරන ඒගොල්ලොන්ගේ ගනුදෙනුකරුවන් ඒගොල්ලොන්ගේ සැපයීම් කරන්නේ ලෝකයේ තියෙන විවිධ ජාත්‍යන්තර ආයතනවලට ගනුදෙනුකාරයෝ ඉන්නේ. ඉතින් එහෙම අයට අවශ්‍ය කරන පරිගණක උපාංග සහ මේ මෘදුකාංග අපි මෙහිදී හදනවා කියලා කියන්නේ ලෝක මට්ටමේ දේවල් අපි අපේ කරනවා කියන ඉතින් තමයි කරන ශ්‍රී ලාංකික ඉතින් මේවා වැඩ කරන කට්ටිය අපේ විශ්වවිද්‍යාලවලින් පිටත් වෙන ඉගෙනගෙන එන දරු දැරියෝ. ඉතින් ඒක එක එකක් අනිත් එක තමයි අපි හොඳාකාර දන්න දා මම මොරටුව විශ්වවිද්‍යාලයේ අපේ ඒත් උපාධි ලබා එළියට එන දරු දැරියෝ කාලයක් සමාජ ඉක්මනින්ම සමහර අය සමහර අය ටිකක් කල් ගිහිල්ලා විවිධ ලෝකයේ විවිධ රටවල්වලට ගිහිල්ලා රැකියා ඉදිරි ප්‍රස්ථා අරගෙන උන්තරා ඉතාම සාර්ථක ලෙස ඒ වගේ සමහර අය වැඩිදුර අධ්‍යාපනය කරනවා ඒ වගේ ඉතාම සාර්ථක ලෙස කරගෙන යනවා ඒ කියන්නේ අපි කිසිම සැකයක් නැහැ අපි ජාත්‍යන්තර මට්ටමට සුදුසු විදිහට අපි උගන්වනවා කියන එක ඩොක්ටර් මෛත්‍රීපාල අපේ ගොඩක් නංගින මල්ලිලට තියෙන ප්‍රශ්නයක් අපි ඒලවල ඉවරන ගම වෙන කෝස් එකක් කරනවද IT කෝස් එකක් කරනවද කියන පළවෙනි ප්‍රශ්නෙට උත්තරයක් දෙනවා නම් ඒක හරි අමාරු ප්‍රශ්නයක් මොකද මේ IT කියන්නේ IT කියන ෆීල්ඩ් එක හරි බ්‍රෝඩ් ඒකේ ඇප්ලිකේෂන්ස් තියෙනවා බයොලොජි ඉඳලා රොබොටික්ස් ඉඳලා කොමර්ස් දක්වා ඇප්ලිකේෂන්ස් තියෙනවා ඊට අමතරව අපි දැන් බැලුවොත් ලෝකයේ මේ මේ හැම ෆීල්ඩ් එකකම පවා සර්වයිව් වෙන්න හෝ ඉදිරියට යන්න නම් කම්පියුටින් සහ IT ගැන හොඳ දැනුමක් ඕන. උදාහරණයක් වශයෙන් මම මෙකැනිකල් එන්ජිනියරින් කරලා තියෙන්නේ. මම මගේ ෆීල්ඩ් එක රොබොටික්ස්. ඒතර මම රොබොටික්ස් වගේවා කරලා දැන් මේ ඇවිල්ලා ඉන්න තත්ත්වෙදී මට තේරෙනවා දැන් මගේ මැෂින්ස් වලට යම්කිසි ඉන්ටෙලිජන්ස් එකක් දෙන්න ඕන. ඒ රොබොටික් කන්ට්‍රෝල් කරන එක එක තැනින් ඉඳලා තව තැනකට ඔටෝමැටිකලි යන එක ඒවා මේ ඔක්කොම කරන්න පුළුවන්. නමුත් ඒකට තාම ඉන්ටෙලිජන්ස් එකක් නැහැ. ඒතර දැන් ඇවිල්ලා තියෙනවා අපි තත්වයකට ඒ ඉන්ටෙලිජන්ස් එක අවශ්‍ය කර. ඒතර ඒක කොහොමද දෙන්නේ? ඒතර ඒකත් ඔය IT කම්පියුටින් වලට අදාළ දෙයක්. අපි එහෙම නැත්තම් බැලුවොත් ඉකොනොමික්ස් වගේ ෆීල්ඩ් එකක් බැලුවොත් කොහොමද දැන් මේ මාකට් එකක් මේ හැසිරෙන්නේ කියන දත්ත හුඟක් තියෙනවා. ඒ කියන්නේ මිනිස්සු මොනවද ගන්නේ මොනවද එක කාලයකට ගන්න බඩු මොනවද තව කාලයකට ගන්න බඩු මොනවද ඒ සරලව පැත්තෙන් බැලුවොත්. ඒතර ඒ වගේ දත්ත හුඟක් තියෙනවා. ඒතර මේ දත්ත ඉතා විශාල දත්ත ප්‍රමාණයක් දිහා බලලා අපිට යම්කිසි ප්‍රෙඩික්ෂන් එකක් කරන්න පුළුවන්ද ඊළඟ සැරේ අපි ගන්න බඩුව කොලාබෙට ගන්න එක්ක හොඳට ගන්න මොකක් හරි එහෙම එක්ක ආයෝජනයක් කරන්න පුළුවන්ද මෝ ඉන්ෆෝම් මේ දේට දිහා බලලා බැංකුවට පුළුවන්ද බැංකුවේ තියෙන දත්ත ටික දිහා ඔක්කොම බලලා එන කස්ටමර් කෙනෙකුට ලෝන් එකක් දෙනවද නැද්ද කියලා තීරණය කරන්න. මේවත් IT IT කරාට පස්සේ මට software engineer කෙනෙක් වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ computer science, ඊට පස්සේ computer engineering. එතකොට දැන් main stream හතරක්ද? එහෙම නැත්නම් IT එක ඇතුලේද මේ තුනම තියෙන්නේ? අපිට වඩා මේක ලිහිල් කරලා දැන්.
ඇත්තටම හොඳ ප්‍රශ්නයක්. මං හිතන්නේ වාක්‍ය විදිහට නංගිල මල්ලිලා නෙවෙයි මේ අපේ වයස කට්ටියත් ඕක ගැන ලොකුවටම කන්ෆියුස්. ඒක හින්දා මේ අපි තියෙනවා මේ IEEE කියලා ඉලෙක්ට්‍රික ඉන්ස්ටිටියුට් ඔෆ් ඉලෙක්ට්‍රිකල් ඇන්ඩ් ඉලෙක්ට්‍රොනික ඉන්ජිනියර්ස් සහ ACM කියලා ඇසෝසියේෂන් ඔෆ් කම්පියුටින් මැෂිනරි කියලා. ඒ කට්ටිය ගයිඩ්ලයින් එකක් දීලා තියෙනවා මොකද්ද මේ වචන තුනේ ඇත්තම වෙනස කියලා. අපි IT කියන එක පාවිච්චි කරාට ඇත්තටම අපි IT කියන එක පාවිච්චි කරන්නේ කම්පියුටර් කියන ඕනම දෙයකට IT කියන වචනේ පාවිච්චි කරනවා. හැබැයි සාමාන්‍යයෙන් ඕන ෆීල්ඩ් එකක් ගත්තොත් කම්පියුටින්ුත් ඇතුළත ප්‍රධාන ලෙවල්ස් තුනක් තියෙනවා. පළවෙනි ලෙවල් එක තමයි ටෙක්නොලොජිස්ට්. ඒක තමයි ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි කියන එක. ටෙක්නොලොජිස්ට් එතන, ඊට පස්සේ සයන්ටිස්ට්, ඊට පස්සේ ඉන්ජිනියර්. ඔය කියන ෆීල්ඩ්ස් තුනේ වෙනස මම හිතන්නේ තේරුම් ගන්න ලේසිම විදිය තමයි අපි නිකන් ඔපරේටින් තියටර් එකක් ගත්තොත්. ඔපරේටින් තියටර් එකක් ගත්තොත් එතන ඉන්නවා සර්ජන් කෙනෙක්. එතනින් ගියාම ඊට පස්සේ මේ ලෙඩේ ගැන ස්ටඩි කරන තවත් එක්කෙනෙක් ඉන්න. ඊට පස්සේ නර්ස්ලත් තියෙනවා. නර්ස් කියන එක ඇත්තටම ටෙක්නොලොජිස්ට් ලෙවල් එක. එයාට අදහසක් තියෙනවා සයන්ස් එක ගැන, එයාට අදහසක් තියෙනවා කොහොමද මේ සර්ජරි කරන්න කියන එක, එයාට අදහසක් තියෙනවා ඇඟේ දේවල් කොහොමද වෙන්නේ කියන එක යම් තාක් දුරකට. එතන ගියා පැත්තට ගියාම සයන්ටිස්ට් කියන එක්කෙනාගේ තියෙන්නේ එයාට ඩීප් අන්ඩර්ස්ටෑන්ඩින් එකක් තියෙනවා, ගැඹුරු දැනුමක් තියෙනවා මේක කොහොමද වෙන්නේ කියන එක. එතන උඩට ගියාම ඉංජිනියරින් කියන්නේ සර්ජන්. එයාට සයන්ස් එක නැතුව සර්ජරි කරන්නත් බෑ, හැබැයි සයන්ස් තිබ්බ කියලා සර්ජරි කරන්නත් බෑ. ඒක එතනින් එහාට ගියපු පොඩි දෙයක්. මේ එයා දන්නව ඇඟ කොහොමද වැඩ කරන්නේ කියලා. ඊට අමතරව ඒ ඇඟේ ඔපරේෂන් එකක් කරන්න ඕන විදිහත් එයා දන්න. ඔන්න ඔය කියන ලෙවල්ස් තුන තමයි ඕකේ වෙනස. අපි සාමාන්‍යයෙන් කරන එක තමයි ඔය ලෙවල්ස් තුනම කව වෙන්න අපි කියනවා IT කියලා. ඒනට IT ඇස්සේ ඔය කියන ලෙවල්ස් තුන තියෙනවා. ටෙක්නොලොජිස්ට්, සයන්ටිස්ට්, එන්ජිනියර් කියන ඔය ලෙවල්ස් තුන තියෙනවා. ඒ වගේම අපි ඉන්ඩස්ට්‍රි එක ගත්තත් ඔය ලෙවල්ස් තුනේම රස්සාවලුත් තියෙනවා. ඊට පස්සේ ඒක පැත්තක්. අනිත් පැත්තට ගත්තොත් අපිට හරස් අතර බෙදන්න පුළුවන්. අපිට කියන්නේ හිතන්න සොෆ්ට්වෙයාර්. එතකොට සොෆ්ට්වෙයාර් ගත්තොත් නිකන් ටෙක්නොලොජිස් ලෙවල් එකේ ඉන්න පුළුවන්. ඊට පස්සේ සයන්ටිස් ලෙවල් එකේ ඉන්න පුළුවන්, ඉන්ජිනියරින් ලෙවල් එකේ ඉන්න පුළුවන්. ඊට පස්සේ අපි ඩේටා ගත්තොත් ඩේටා සයන්ස් වගේ එකක් ගත්තත් ඒකෙ ටෙක්නොලොජිස් ලෙවල් එක සයන්ටිස්ට් ඉන්ජිනියරින් කියන ලෙවල් එක. එතකොට අපිට මේ පැත්තට තරත් බෙදෙනවා, මේ පැත්තරත් බෙදෙනවා. මේ පැත්තේ කියන ඒ වගේ තියෙනවා කොච්චරක් ගැඹුරට ඉගෙන ගන්නවද, මොනවද ඉගෙන ගන්න කියන එක. මේ පැත්ත තමයි අපේ තියෙන ඩිෆරන්ට් වර්ටිකල්ස්, ඩිෆරන්ට් ඒරියාස්. නිකන් අපි ඉංජිනියරින්ම කියනවා නම් සිවිල් ඉංජිනියරින්, ඉලෙක්ට්‍රිකල් ඒ වගේ වෙනස් වෙනස් දේවල්. මේ පැත්ත කියනවා කොච්චරක් ගැඹුරට ඉගෙන ගන්නවද කියන එක. ඕක තමයි මම හිතන්නේ IT කියන එකේ ප්‍රධාන කොටස. කෝස් එක තෝරගන්නකොට මොනවද කෝස් එකේ තියෙන කන්ටෙන්ට් එක සහ මේකේ ස්ට්‍රීම්ස් කීපයක් තියෙනවා, කොහොමද අපි හරිම ස්ට්‍රීම් එක තෝරගන්නේ කියන එක. හොඳයි, මෙතනදී මම කියන්න ඕනේ අපි කන්ටෙන්ට් එක ඩෙවලොප් කරද්දී ඉදිරියේදී තොරතුරු සංවේදන තාක්ෂණයේ වෙනස්කම් දිහා බලලා ස්ට්‍රීම්ස් හතරක් තෝරගෙන තියෙනවා. එතනදී සයිබර් සෙකියුරිටි, ඒ කියන්නේ අපි මේ දවසල අපි ගත්තාම හැමතේම මේ සයිබ අවකාශයේ තියෙන සිකියුරිටි කියන එක, ආරක්ෂාව කියන එක ගොඩක් වැදගත්. එතනින් එහාට ගියාම අපි කතා කරනවා තව ෆීල්ඩ් එකක් ක්ලවුඩ් කම්පියුටින් කියලා. අපි කියනවා හැමදේම දැන් දෙන්නේ ක්ලවුඩ් එකේ. ඒ කියන්නේ අපේ ෆෝන් එකේවත් අපේ කම්පියුටර්වත් නෙමෙයි. එතනින් පොඩ්ඩක් දුර එහාට ගිහිලා තවත් වෙන දැනක තමයි අපි මේ තියෙන කන්ටෙන්ට් එක හැන්ඩල් කරන්නේ. ඊට පස්සේ මේකේ තවත් එක ප්‍රධාන දෙයක් තමයි මේ සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් කියලා කියන්නේ. ඒ කියන්නේ අපි පරිගණක ආශ්‍රය කරගෙන කම්පියුටර් සිස්ටම් එකකට අදාළ සොලූෂන් එකක් කියන අපේ තියෙන ප්‍රශ්නෙකට සොෆ්ට්වෙයාර් පෙද්දි. මේකත් ඉන්ජිනියරින් ඩිසිප්ලින් එකක්. අපි මේකත් කතා කරන අනෙක් ඉන්ජිනියරින් කියන එක අපි ගොඩක් අය ෆැමිලිය. සිවිල් ඉන්ජිනියරින් කිව්වොත් එහෙම අපිට පේනවා පාරක් හැදෙනවා. හැබැයි සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් ගහ අපිට ඒක පේන්නේ නැහැ. සමහරට පොඩි ඇප් එකක් වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට හිතෙන්න පුළුවන් බොහෝ විට අපෝ මේක බොහොම සරල දෙයක් කියලා. නැහැ. අපි මේ කියන ඇප් එක උදාහරණයක් දෙන්න. මිලියන ගාණක් පාවිච්චි කරන ගත්තොත් අපිට ලොකු ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. එතකොට මේ සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් එකේදී අපි ඩිවලොප් කරද්දී අපි වැඩසටහනක් ඇනලයිස් කරන විදිහ, ඒකට සොලූෂන් එකක් ප්‍රොවයිඩ් කරන විදිහ, මොන තාක්ෂණද අපි තෝරගන්නේ කියන එක, ඊට පස්සේ අපි මොන හරි කෝඩ් එකක් ඩිවලොප් කරාට පස්සේ අපි තුම සොෆ්ට්වෙයාර් එක හැදුවා, විවිධ අවස්ථාවල වෙන්න පුළුවන් දේවල් ගැන අපිට ටෙස්ට් කරලා බලන්න ඕනේ මේක වැඩ කරනවද.
මිලියන ගණන් යූසර්ස් ලැක්සස් වුණ මොනවද අපිට තියෙන ප්‍රශ්න මෙන්න මේ වගේ ගොඩක් විෂය පරාසෙ අපි කතා කරන්න යනවා මේ software එකක් කොහොමද build කරන්න කියලා. ඒකට තියෙන දත්ත විද්‍යාව data science කියලා අපි කියන ගොඩක් හරි popular අවශ්‍යතාවය ඇති වෙගෙන යනවා අපි කියනවා අපේ රටවලටත් දැන් වැඩිපුරම මේ වචනේ නිතර ඇහෙන්න තියෙනවා. ඒතර මේ දත්ත විද්‍යාව කියන එක අලුත් වචනයක් නෙමෙයි මේක ඇත්තටම තවත් vision ගණනාවකින් එන දේවල් තමයි අපි මෙතනදී කතා කරන්නේ. يعني අපිට මේ වෙනකොට දත්ත වලින් පෙරලා තියෙන උදාහරණයක් විදිහට අපිට මොනවාරි විෂයක් ඉගෙන ගන්න කිව්වොත් අපිට තීරණය කරන්න බෑ මම කොතනින්ද ඉගෙන ගන්න කොතනින්ද පටන් ගන්න ඕනේ කියන එක. ඒතර මෙන්න මේ දත්ත වලින් අපි කොහොමද දැනුමට යමක් ලබා ගන්න කියන උදාහරණයක් ආයතනයක් වෙන්න පුළුවන් යම් තීරණයක් ගත්තී මම මොකද්ද කරන්න ඕනේ කියන එක. මං කලින් කිව්වා වගේ මේ වෙනකොටත් මම මේ පැය ගණනක් දිග වීඩියෝ එක සම්පූර්ණයෙන්ම නිර්මාණය කරලා ඉවරයි. ඒක මම තව දින කීපකින් අප්ලෝඩ් කරනවා Chanux Bro YouTube channel එකට. ඉතින් ඒ නිසා පල්ලෙහා තියෙන රතුපාට subscribe button එක click කරලා බලාපොරොත්තු වෙමින් ඉන්න මේ වීඩියෝ එක ඉක්මනට මම ඔයාලට අරගෙන එනවා. ඒ වගේම ඔයාලට පුළුවන් SLTC අදාළ නිල වෙබ් අඩවියට ගිහිල්ලා මේ ගැන වැඩි විස්තර ඒගොල්ලන්ගෙන් අහලා බලන්න. සමහර විට ඔයත් IT ඉගෙන ගන්න ආසාවෙන් ඇති, degree එකක් follow කරන්න ආසාවෙන් ඇති. කොහොමද ඔයා මේකට register වෙන්නේ? සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවේ IT degree එකක් කරන්න කොයිතරම් මුදලක් යනවද? මේ හැම දෙයක්ම අදාළ වෙබ් අඩවියෙන් සහ මේ දුරකථන අංකයෙන් ඔයාලට විස්තර ලබා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් සූදානම් වෙනවා මම ක්ෂේත්‍රයේ ප්‍රවීණයන්ට ඒ වගේම විශ්වවිද්‍යාල ආචාර්යවරුන්ට ශ්‍රී ලංකාවේ හැමෝටම තිබුණු මේ ගැටලු විසඳ ගන්න මේ විදිහට මේ වැඩසටහනට එකතු වුණාට ඒ වගේම SLTC ශ්‍රී ලංකා තාක්ෂණික විශ්වවිද්‍යාලයටත් ගොඩක් සූදානම් වෙනවා ශ්‍රී ලංකාවේම ඉන්න නංගිල මල්ලිලට මේ මොකක් හරි කෝස් එකක් තෝරගන්න කලින් මොකක්ද IT කියන්නේ මොනවද අපිට මේකෙන් ලැබෙන්නේ කියන දේවල් දැනගන්න මේ විදිහ වැඩසටහනක් ඕගනයිස් කරාට. ඉතින් ඊළඟ සිංහල ගීක් ෂෝ එකෙන් ඉක්මනට හම්බෙමු මේකේ ෆුල් වීඩියෝ එකත් එක්ක. ඉතින් එතකම් මතක තියාගෙන ඉන්න අනිවාර්යෙන් ඔයාලට තව මොනවා හරි ප්‍රශ්න මේක හරහා තියෙනවා නම් දැනගන්න පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අපිට සමහර විට ඉස්සරහා වීඩියෝ වලදී ඔයාලට තියෙන ඒ ප්‍රශ්න වලටත් පිළිතුරු අරගෙන ඉන්න පුළුවන් වෙයි.